that has to face the elephant threat on a daily basis spent the night with the villagers. News First cameraman Lucknuan Varnakula Surya put a lot of effort to climb this tree. How difficult must it be for this mother to cross this location with her children? It is clear that the politicos of our country continue to boast about development that has never seen the light of day, while the people are reduced to climb onto trees to save their lives. Wherever you're watching us from the comfort of your own home, just imagine for a moment having to protect your children, your loved ones, and run for their dear lives to the top of a tree. This is the reality for some Sri Lankans. These visuals that you just witnessed were shot just last week from Valsapugala in Suryaveva, Sri Lanka. It is this reality that we will be discussing today. We have assembled in our studio few dignitaries, varying stakeholders to discuss the implications of the human elephant conflict. Now, this edition of Face the Nation will be a tad bit different in that we will be discussing this issue in both English and Sinhala. අවුරුදු ගානක් තිස්සේ News First හරහා අපි මේ අලි මිනිස් ගැටුම ගැන කතා කරලා තියෙනවා ඔබට News Reports ගෙනල්ලා තියෙනවා හැබැයි මේකට ස්ථිර විසඳුමක් අද වෙනකන් තාම අපිට දකින්න හම් වෙලා නැහැ Last week we saw a cabinet paper being issued by the Ministry of Wildlife which proposed the proper maintaining of existing electric fences construction of new electric fences according to the requirement Several such needs being proposed by the Ministry of Sustainable Development, Wildlife and Regional Development with an estimated cost of 4,963 million proposed. So we will be discussing this cabinet paper as well during our discussion, which will go on for 1.5 hours. Very quickly, let me introduce our panel of guests to you. On to my far left is Dr. Prithviraj Fernando. He's a researcher, academic. Thank you, Doctor, for joining us on this edition of Face the Nation. We are also joined by Pubudu Veeraratna, who is a strong environmentalist and very vocal on issues concerning the environment. Our third guest this evening is Mr. Jagat Gunawardhana, Senior Attorney at Law, specializing in environmental disciplines. Thank you, sir, for joining us on this edition of Face the Nation. Our fourth guest is Mr. Rohan Vijay Singha, who is a conservationist. Thank you for joining us. And our fifth guest is the Deputy Minister in charge of Wildlife, Palitha Thevaraperuma. Good evening. My first question is to Dr. Prithviraj Fernando, researcher, academic. Dr. Fernando, your PhD was on elephants. We've had several discussions on this topic on earlier shows as well. Just to start off this conversation, what is your take on introducing an increased number of electric fences in Sri Lanka? Is this what is required in Sri Lanka? Ali vetawal gahana ekada Lankawata awashya me wenakota wedi wediyen ali vetawal gahana ekada Sonali, the electric fences are one of the very few methods that are effective
in preventing elephants from raiding crops. So for in that sense, electric fences are a good thing, but electric fences are only a tool. It depends, the success of it and the effects it has depends on how you use that tool. So with electric fences, it all depends on where you are putting up the fence. දැනට අලි මිනිස් ගැටුමට එරෙහිව සාර්ථකයි කියන්න පුළුවන් අපිට විශේෂයෙන්ම විදුලි වැට. නමුත් විදුලි වැටක සාර්ථකත්වයේ සම්පූර්ණම රඳා පවතින්නේ ඒක හරි තැන තියෙනවද නැද්ද කියන එක. දැනට හරි තැන නෙමෙයිද තියෙන්නේ. මේ සම්බන්ධයෙන් සයන්ටිෆික් රිසර්චර්ස් කරලා නෙමෙයිද මේ අලි වැටවල් තනන්නේ. අලි වැටවල් මෙච්චර කලක් තැනිලා තියෙන්නේ නොයෙකුත් ඓතිහාසික හේතුන්, නොයෙකුත් දේශපාලන බලපෑම්, ජනතා බලපෑම් සහ එක එක විශේෂයෙන්ම වනජීවී සහ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ අතර මයිම් අතර එතකොට ඒ වැටවල්වල දෙපැත්තම කැලෑව දෙපැත්තම අලි. එතකොට මොකක්ද මේකට විකල්පය ඔබ දකින ආකාරයට? අපි විදුලි වැටක් නිර්මාණය කරන්නේ අපේ දේපල, අපේ භවභෝග, අපේ ජීවිත ආරක්ෂා කරගන්න. එහෙමනම් ඒ විදුලි වැට තිය යුත්තේ කොතනද කියන එක තමයි ප්‍රශ්නේ. දැන් අපි අපේ ගමට අලි එන එක නම් ප්‍රශ්නය. ගමේ මායිමේ විදුලි වැටක් තියෙනවා නම් අලින්ට ගමට එන්න බැහැ. අපේ කුඹුරට අලි එනවා නම් කුඹුරේ මායිමේ විදුලි වැටක් තියෙනවා නම් කුඹුරට අලි එන්න බැහැ. එහෙම නැතුව අපි අපේ රටේ යම් කිසි කොටසක් වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ කියලා අපි වෙන් කරලා තියෙනවා යටතේ පාලනය වෙන කොටසක් හැටියට. තව කොටසක් වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ පාලනය යටතේ තියෙනවා. එතකොට මේ ආයතන දෙක අතර තියෙන භූමියේ මැදින් අපි විදුලි වැටක් ගැහුවොත් එහෙම ඒක කොහෙවත්ම සාර්ථක වෙන්නේ නැහැ. අද වෙලා තියෙන්නේ මේ ප්‍රශ්නේ. Right. Thank you very much, Dr. Prithviraj Fernando, for your comments. I move my attention now to Pubudu Veeraratna, environmentalist. Pubudu, over a long period of time, you have been engaged in animal rights. How do you see this issue of the human-elephant conflict? It has exacerbated over the past few years. If we are to take the figures released by the Department of Wildlife Conservation, in 2017 there are 256 elephant deaths, 87 human deaths being reported. These are very disturbing numbers and it keeps increasing. In your opinion, where have we gone wrong? අපි මෙච්චර අවුරුදු ගානක් මේ issue එක ගැන කතා කරනවා. අද වෙනකන් ඇයි විසඳුමක් නැත්තේ? මේක එච්චරම complicated වෙන්න බෑනේ පුබුදු. මොකද්ද ඔයාගේ අදහස මේ සම්බන්ධයෙන්? මේකේ මූලික හේතුව අපි ඉස්සෙල්ලාම බලන්න ඕනේ මොකක්ද මේකේ human elephant conflict එක? එහෙම නැත්නම් මේ aluminis ගැටුමක් ඇති වෙන්න මොකක්ද හේතුව? එහෙම නැත්නම් මොන වගේ කාරණාද බලපාලා තියෙන්නේ මේ තියෙන human elephant conflict එක මේ තියෙන තත්ත්වයට? එහෙම නැත්නම් මේ aluminis ගැටුම වැඩි වෙන්න සහ aluminis ගැටුමක් කියන දේ මෙච්චර පුළුල් විදිහට කතා කරන තරම් මේක වැඩි වුණේ ඇයි කියන කාරණය. එතකොට ප්‍රධාන වශයෙන් aluminis ගැටුමට හේතු සාධක වෙන ප්‍රධාන කාරණේ තමයි අපි බලන්න ඕනේ ඇයි අලින් ගම්වලට හරි එහෙම නැත්නම් මිනිසුන්ගේ වාසස්ථානවලට එන්නේ කියන කාරණේ. එහෙම නැත්නම් මේ crop raiding ඇයි මේ අලින් සිදු කරන්නේ? එතකොට ඒකෙදි පේන ප්‍රධාන කාරණය තමයි සත්තුන්ට වාසය කරන්න අවශ්‍ය කරන ස්වභාවික වාසස්ථාන නොමැතිකම තමයි ප්‍රධාන ගැටලුව. ඔවුන්ට අවශ්‍ය කරන ජලය, ඔවුන්ට අවශ්‍ය කරන වාසස්ථාන නැති එක. ඒ වගේම තියෙන වාසස්ථාන ඛණ්ඩ නෙවීම, එහෙම නැත්නම් අපි කියනවා හැබිටැට් ෆ්‍රැග්මන්ටේෂන්. එහෙම නැත්නම් තියෙන හැබිටැට් එක ෆ්‍රැග්මන්ට් වෙලා තියෙන කොටස් වලට කැඩිලා තියෙන. එතකොට අපි ගත්තොත් එහෙම සතුන්ට එක තැනක ඉඳලා තවත් තැනකට ගමන් කරන්නට හෝ එහෙම නැත්නම් සතුන් ඉන්න එහෙම නැත්නම් ගහනයන් දෙකක් පොපියුලේෂන් දෙකකට එක්කහු වෙන්න හෝ අවස්ථාවක් නැහැ. අපි දකින හුඟක් වෙලාවට මොනයම් හෝ ෆිසිකල් බැරිය එකක් එහෙම නැත්නම් භෞතික වශයෙන් තියෙන බාධකයක් මගින් මේක වෙන් වෙලා තියෙනවා. උදාහරණයක් විදිහට පාරක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් ඩිවලොප්මන්ට් ඇක්ටිවිටි එකක් වෙන්න පුළුවන්. දැන් මේකට හේතුව තමයි ලංකාවේ මෙතෙක් කල් සිදු කරලා තියෙන සියලුම සංවර්ධන ක්‍රියාකාරකම් අපි දකිනවා. සමහර සංවර්ධන ක්‍රියාකාරකම්
සැලසුම් සහගත සහ සමහරත් ඒවා සැලසුම් සහගත නොවන උදා මේ plan and unplanned development programs. එතකොට ඔබ කලින් මේ වැඩසටහන ආරම්භ කරන්න ඉස්සෙල්ලා පෙන්වපු ඒ වීඩියෝ පටයක් තියෙන ඒ වගේම unplanned development project එක result එක. එතකොට අපිට ඇත්තටම අධිවේගී මාර්ගයක් හෝ සංවර්ධන ක්‍රමවේදයක් අවශ්‍ය නැති ස්ථානයක එහෙම නැත්නම් අවශ්‍යද කියන කාරණය හොයලා බලන්නේ නැතුව එහෙම කරපු සංවර්ධන ක්‍රියාකාරකමක ප්‍රතිඵලයක් තමයි ඔය සූර්යවැව හම්බන්තොට ප්‍රදේශයේ වල්සපුගලට ඔය අත් වෙලා තියෙන ඉරණම අත් වෙලා තියෙන. එතකොට මේක බලනකොට හැම පැත්තෙම අපිට පේන්නේ සත්තුන්ගේ වාසස්ථාන අහිමි වෙලා තිබෙනවා. මේ සත්තුන්ගේ වාසස්ථාන අහිමි වෙලා තිබෙන නිසා සත්තු සමන්ට අවශ්‍ය කරන ආහාර සහ ජලය හොයාගෙන ගම්මානවලට එනවා. එතකොට ඒක අපි යම් කිසි ආකාරකින් සතුන් එක්තරා ස්ථානයකට කොටු කරලා විදුලි වැටකින් නවත්තන්න හදනවා නම් ඒක කොහෙත්ම ප්‍රායෝගික වෙන්නේ නැහැ. එතකොට එහෙමනම් මුලින්ම අපි බලන්න ඕනේ මේ ප්‍රශ්නේ මුල තියෙන්නේ කොහෙද? ඒ මුලට ප්‍රතිකාර කිරීම තමයි අවශ්‍ය වෙන්නේ. එහෙම නැත්නම් මේ කියන වාසස්ථාන එහෙම නැත්නම් හැබිටැට් ලොස් එක ඒ හැබිටැට් එකේ තියෙන ක්වොලිටි එක නැති වෙන එක ගැන ඒකට අවශ්‍ය කරන පිළියම් යොදන එක තමයි සිදුවේ යුත්තේ. දැන් වෙනකොට ඒක වෙලා නැද්ද? Has it not happened? You spoke about habitat loss. Do you think that there are several government agencies in charge of wildlife? Do you think that this aspect has been ignored by them? What are you saying? Yeah, that is the main problem because we have too many government agencies talking about wildlife conservation and there's no connectivity, there's no there's no proper management plan. Mm-hmm. And also we have a lot of policies, but we are making policies but we are not following or we are not practicing policies. So that is the one problem. And the other thing is also the people, also the government agencies and the other the government also always neglect this wildlife department. The wildlife conservation is a must, and we don't do wildlife conservation, we are just doing wildlife management. Mm-hmm. And we are earning a lot of money out of wildlife parks and wildlife sanctuaries, but we are not managing and we are not conserving wildlife wild animals or wild flora. So that is a one major problem. අපි මුදල් උපයන්න මේක පාවිච්චි කරනවා. දෙනයක් කරලා තියෙනවද? එහෙම නැත්නම් අපි අලුතෙන් කොයිතරම් ආරක්ෂිත ප්‍රදේශ එහෙම නැත්නම් කොයිතරම් සතුන්ට ආරක්ෂිත ප්‍රදේශ ප්‍රමාණයක් නම් කරලා තියෙනවද? තියෙන ඒවා අඩු කරගෙන යනවා මිසක් අපි රිඩියුස් කරගෙන යනවා මිසක් අපි කොච්චර ප්‍රමාණයක් මේකට එකතු කරලා තියනවද? සරල උදාහරණයක්. වල්සපුගල කලින් පෙන්නපු ස්ථානයට ආබදව තියෙනවා යෝජිත අලි කළමනාකරණ ප්‍රදේශය, ප්‍රොපෝස් එලිෆන්ට් මැනේජ් රිසර්ව්. දැන් මේක 2010 විතර අවුරුද්දේ ඉඳලාම තාමත් යෝජිතයි. ඒ කියන්නේ තාම මේක නියමාකාර නීතිමය රාමුවකට අරගෙන නැහැ. එතකොට මේ ප්‍රදේශයේ දැනටත් අනවසර ක්‍රියාකාරකම් විශාල ප්‍රමාණයක් සිද්ධ වෙනවා. එතකොට අපි මේ අවුරුදු 10ක් 15ක් තිස්සේ මේක යෝජිත තත්ත්වයේ තියාගෙන ඉන්නවා. මේකට අවශ්‍ය කරන නීතිමය පියවර ලබා දීලා නැහැ. එතකොට අපි අලි මිනිස් ගැටුම ගැන කතා කරනවා අවුරුදු 30ක විතර කාලයක් තිස්සේ. අපි මේ කොයිතරම් ආරක්ෂිත ප්‍රදේශයන් එහෙම නැත්නම් ජාතික උද්‍යාන කීයක් අපි අලුතෙන් හදලා තියෙනවද? අලින්ට ඉන්න කොච්චර ප්‍රමාණයක් හදලා තියෙනවද? අපි කතා කරනවා ලංකාවේ විශාල විදේශ විනිමයක් හොයනවා සංචාරක ව්‍යාපාර නිසා. මෙතන සංචාරකයෝ ඇවිල්ලා විශේෂයෙන් සංචාරකයෝ ලංකාවට එන්නේ අලින්න බලන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් වනජීවීන් බලන්න වෙන්න පුළුවන්. හැබැයි අපි හෝටල් කාමර සංඛ්‍යාව වැඩි කරන්න කතා කරනවා. කවුද කතා කරේ වන උද්‍යාන සංඛ්‍යාව වැඩි කරන්න? එතකොට තියෙන වන උද්‍යානවල ජීප් රථ ප්‍රමාණය ඉහළ යනවා කියලා කතා කරනවා. එතකොට අපිට වන උද්‍යාන ප්‍රමාණය වැඩි කරලා ඒ සත්තුන්ට අවශ්‍ය කරන ඒකේ අපි ඔය කතා කරන ජලය, ආහාර සහ ඔවුන්ගේ වාසස්ථාන තිබෙනවා නම් මේ කියන හියුමන් ඇනිමල් කොන්ෆ්ලික්ට් එක හුඟක් අඩු වෙනවා. උදාහරණයක් විදියට මේක තවත් ත්‍රියුක්ත වෙන්නේ, එහෙම නැත්නම් මේක තවත් ඉන්ක්‍රීස් වෙන්න ලොකුම හේතුවක් වෙලා තියෙනවා. ගමේ ඉන්න හරක් ටික උද්‍යානෙට යනවා, උද්‍යානෙ ඉන්න අලි ටික ගමට එනවා. ඕක තමයි බොහෝ තැන්වල සිද්ධ වෙලා තියෙන්නේ. අපි සංඛ්‍යාලේඛන එහෙම නැත්නම් ස්ටැටික්ස් අරගෙන බැලුවොත් එහෙම පේනවා මේ තියෙන ප්‍රදේශවල මේ වන උද්‍යාන තියෙන සහ අලින් වැඩිපුර ගහනයක් ඉන්න ප්‍රදේශවල ඇති කරන ගවයින් සමහර ප්‍රදේශවල 300%කින් වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ ඉන්න ගහනේ 300%කින් වැඩිලා තියෙනවා. ඒ හා සමානව කොහෙවත් ඍණබිම් ඇති වෙලා තියෙනවද? එහෙම නැත්නම් ලංකාවේ කොහේ හරි තැනක තියෙනවද පශු සම්පත් අමාත්‍යාංශයෙන් හෝ කෘෂිකර්ම දෙපාර්තමේන්තුවෙන් හදලා grasslands එහෙම නැත්නම් හරක්ට කරන තන ඍණබිම් නැහැ. ඔවුන් සියල්ල යන්නේ උද්‍යානවලට, අලින් ඉන්න වාසස්ථානවලට. එතකොට ඒ සතුන් අනිවාර්යයෙන්ම ගම්මානවලට එනවා.
Right. Bohoma stuti. Thank you, Prabhudu, for your thoughts and perspectives. I move my attention to Mr. Jagath Gunawardana, who is a senior environmental lawyer. Mr. Gunawardana, there are plenty of laws governing Sri Lanka's wildlife, Sri Lanka's fauna and flora. There's the Fauna and Flora Protection Ordinance. There is the Cruelty Against Animals Ordinance. Of course, there's the Animal Welfare Bill pending for the longest time. Do you think that despite having these laws in place, don't you think that we are still having issues continuously? Do you see this as effective laws not being properly implemented, or do you think that we have outdated laws? Where are we going wrong in terms of the legal framework in Sri Lanka? Sri Lanka has really a legal framework, not one law for one issue. So coming to the issue of elephants, elephants are protected under the Fauna and Flora Protection Ordinance, sure. And some protected areas are declared under the Fauna and Flora Protection Ordinance as such. Other protected areas are declared under the Forest Conservation Ordinance, and there is one protected area, the Singharaja Forest, that is declared under the National Heritage Wilderness Areas Act. So these are the main acts under which protected areas can be declared. All other state land are also coming under the purview of the Forest Conservation Department according to the provisions of sections 19, 20 and 21 of the Forest Conservation Ordinance. So the law is there in place to protect the habitat as well as the species known as the elephant. But as we all know, having laws itself is not adequate. There should be a mechanism to implement the law. And here the mechanism is with the Forest Conservation Department on one hand, the Wildlife Conservation Department on the other hand. And when land is allocated for development purposes, as Mr. Prabhudu Veeraratna said, there may be instances where environmental impact assessments have to be carried out, and in such instances, the National Environment Act and the Central Environmental Authority also comes into the picture. But the problem is whether these legal provisions are adequately adhered to. My personal opinion is that the provisions of the Forest Conservation Ordinance in declaring protected areas and the provisions of the Fauna and Flora Protection Ordinance in protecting the elephant as a species of animals, and also to declare certain protected areas for the conservation and management of wildlife, including elephants, is adequate. But the inadequacy lies in the proper implementation, and one basic problem in implementing is the inadequate resources vested upon the two major departments that are concerned with the conservation of habitats, that is the Wildlife Conservation Department and the Forest Conservation Department. So there is the problem. We are not looking at these departments, we are not looking at these resources, we are not giving necessary allocations for these departments. The other problem is, it was mentioned by Mr. Veeraratna as well, that whenever there is a development activity, some of these protected areas are taken out of their protected status and given for various development activities. So other state forests are given for development activities. But we are not creating protected areas. Problem when we don't look at the environment and foresee the problems and try to address them before they become out of hand. Problems, of course, develop, increase and go out of hand. So this is what is happening. There was another tool that was developed and put in place in 2009, that is the strategic environment assessment, where we look at the province or district in totality and decide where to have development activities, where to have farms, where to have housing activities and where to have protected areas. The first was done on the northern province, and just after the strategic environment assessment was released, it was totally ignored and land was allocated and parcelled out for various other activities, totally ignoring the conservation needs. So this is another aspect that we have to look at it. Although we can propose things through plans, action plans, policies, national programs, someone has to look at them seriously and adhere to the provisions of these plans and laws. As long as we just pay lip service to these, things are going to
go out of control and problems may crop up and increase, and therefore we have to have somewhere to make a stop to this and pass on having these laws in place, and also to have the necessary mechanism to implement the laws adequately. And also there is another issue, we have national programs, we have policies, those things have to be looked in very seriously and adhered to. ඔබතුමා කියන්නේ ඒ කියන්නේ මේ දැන් නීති තිබ්බට ප්‍රතිපත්ති තිබ්බට මේවා හරියට ඉම්ප්ලිමන්ට් වෙන්නේ නැහැ කියලා තමයි ඔබතුමාගේ මතය. මම කියන්නේ දැන් ලංකාවේ අලි ගත්තාම අලිගේ වාසස්ථාන ආරක්ෂා කිරීමට වන සංරක්ෂණ ආඥාපනත සහ වනසත්ව වෘක්ෂලතා ආරක්ෂා කිරීමේ ආඥාපනත ප්‍රධාන වශයෙන් තියෙනවා. සිංහරාජ්‍ය විතරක් ජාතික උරුම වනභූමි පනතෙන් ආරක්ෂා වෙනවා. එතකොට මේ 52ම ගත්තාම වන සංරක්ෂණ ආඥාපනතත් වනජීවි ආරක්ෂා කරන වනසත්ව වෘක්ෂලතා ආරක්ෂා කිරීමේ ආඥාපනතත් 2009 සංශෝධනයේ උනායි සංශෝධනයේ නවාංග ගණනාවක් ගෙනාවා. ඒ 52 තියෙන ප්‍රතිපාදන බැලුවහම අපි දකිනවා ප්‍රධානවත් ප්‍රතිපාදන තියෙනවා. හැබැයි ක්‍රියාත්මක වීමේදී මේ දෙපාර්තමේන්තු දෙකටම තියෙන පිරිස් බලය ඉතාමත්ම සීමිතයි, අනිකුත් සම්පත් ඒ වගේම සීමිතයි. ඒ නිසා මේවා හරියට ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය ඒ ශක්තිය නැහැ. ඊළඟ එක තමයි අපි දකිනවා මේ නීතියෙන් ආරක්ෂිත ප්‍රදේශ පවා සමහර වෙලාවට විවිධ සංවර්ධන යෝජනා ක්‍රම සහ වෙනත් යෝජනා ක්‍රම සඳහා යොදා ගන්නවා. එතකොට අපි මේ ආරක්ෂිත ප්‍රදේශ සංඛ්‍යාවේ ගුණාත්මක තත්ත්වය වැඩි කිරීම සහ ඒවා තියෙන වපසරිය වැඩි කරනවා වෙනුවට මේවා ෂය කිරීමේ ක්‍රමවේදයක් තමයි යන්නේ. ඉතින් ඒ නිසා මම දකිනවා නීති තිබුණට නීති හරියට ක්‍රියාත්මක කරන්න යාන්ත්‍රණයක් දුර්වලව තියෙනකන් නීති හරියට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ වගේම මේ නීති වලට දෙන්න ඕනේ ප්‍රතිපත්ති වලට දෙන්න ඕනේ අවධානය සහ ඒ ප්‍රතිපත්ති වලට දෙන්න ඕනේ ගරුත්වය දීලා ඒවා හරියට පිළිපදින්නේ නැති තාක් දුරට මේවැයින් අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය වෙනුවට ඒ අපි බලාපොරොත්තු වෙන ප්‍රතිඵලය ලබා දෙනවා කියන මතයට එන්න අමාරුයි. ඒ වගේම වෙන්න පුළුවන් අනික් වැරදි දාගත දේ තමයි ඒ ප්‍රතිපත්ති නීති හරියට ක්‍රියාත්මක නොකරනකොට අපි මේ දකින අලිමිනිස් ගැටුම වගේ විවිධ ප්‍රශ්න වැඩි දියුණු වෙන්න පුළුවන්. අපි අලිමිනිස් ගැටුම ගත්තොත් එහෙම මේ ප්‍රශ්නය මේ තාක් දරුණු වුණේ පහුගිය අවුරුදු 30ක් 35ක විතර කාලයක් තිස්සේ. මම පොඩි කාලේ හැදුනේ නැගෙනහිර පළාතේ. ඒ පැත්තේ අලිමිනිස් ගැටුම පටන් ගන්නවා අපිට මතකයි. ඒ කියන්නේ 1970 දශකයේ මුලදී ඉඩම් කිසිම සැලැස්මක් නැතුව වගා කටයුතු සඳහා එලිපෙහෙලි කරන්න පටන් ගත්ත වගා සංග්‍රාමයත් එක්ක ඒකම තමයි එහෙ අලිමිනිස් ගැටුම ආරම්භ වුණේ. මේ වගේ අපි හැමතැනම බැලුවොත් මේ අදූරදර්ශී මනුෂ්‍ය ක්‍රියාකාරකම් තමයි මේ දේවල් ගොඩකට හේතු වෙලා තියෙන්නේ. Right. Thank you very much, Mr. Jagat Gunawardena, for your thoughts. Mr. Rohan Vijay Singha, who's a conservationist, I'd like to come to you now. We've seen this debate on the human-elephant conflict go on for several decades now. However, there is no sustainable solution to it. Do you think that the major stakeholders' interests are not being looked at, or do you think the policies being developed are short-sighted? What is your take on this? Why haven't we been able to come to a successful conclusion, a solution to this issue? Right. Every human life is precious. Every elephant life is precious. Elephants are valued to this country, as are all the other wild animals. As Prabhudu said, they bring us enormous revenue to this country. But we need to protect people too. And to do that, for the last 2 years, we developed, not we, the Department of Wildlife Conservation, along with other researchers, conservationists, other people who were interested, developed a national management plan. It was actually first developed in 2006, and it was then updated in 2017. And within that policy are all the solutions there are to protect people first, to protect elephants. And as Mr. Gunawardena said, the issue is that has sat on a desk for 2 years. It has never been implemented. It is about strategic fencing. However many kilometers of fencing you add to the existing ones, if they are in the wrong place, they are not going to resolve the problem. A fact is that
100%. Elephants and people have coexisted, not just yesterday or day before, they have coexisted for centuries. What has happened, as Mr. Veeraratne said, there's been development. Sri Lanka needs development, but it needs to be planned development. We need to look at development and first recognize, are there elephants there? Are there other wild animals there? How do we mitigate against there being any conflict? This needs to take place at the planning stage, not after the development has taken place and then there is a conflict. So I agree with both, with all three gentlemen who have spoken before. We need strategic fencing. Fencing needs to be in the right place. We need planned development and we need implementation. This national policy is an excellent policy. It's been there, it's been contributed to by firstly the department. This is their policy, but now from this cabinet paper I see that we're going in a different direction. We're going to build more fences. I have questions to ask. What's going to happen to the elephants that are living there? Because if they are driven into places where they have no food and they can't live, they will break out. They will come looking for food. Then what happens? What I can see is an escalation of the human-elephant conflict and things happening that we really want to stop. We want to stop people dying. We want to stop elephants dying. And we want to find a method of coexistence where, you know, elephants can contribute, they do contribute to the financial prosperity of this country. And we need them. Thousands. Minneria makes 1.5 billion rupees during the season of the famous gathering. Yala makes 7.5 billion a year. These have been calculated, it's there in reports. So this country needs wild animals, but we need to place the fences in the correct positions so that people are protected and elephants are protected. Right now, as you said, 70 to 80 people are killed every year, 280 to 300 elephants. That needs to stop. Right. Thank you very much, Mr. Vijay Singha. And the document that Mr. Vijay Singha drew his attention to is the National Policy for the Conservation and Management of Wild Elephants in Sri Lanka, which was adopted on the 17th of July 2006. Incidentally, it was adopted and given cabinet approval by then Environment Minister, who is also the current Environment Minister and Sri Lanka's President at the moment. So that's a fun fact. Finally, I move my attention to Deputy Minister Palitha Thevaraperuma. Niyojya Amathithumani, Ali Minis Gatuma Gana Api Dashaka Kipeyak Tisse Katha Karanawa. Habai Mekata Sthira Visandumak Ada Wenakan Neha. Me tekka menawa me cabinet memorandum meka 2018 July 18 meken kiyawenawa electric fences තව අපි මේ ගාන වැඩි කරන්න ඕනේ කියලා. හැබැයි ඒ මතයට එකඟ වෙන්නේ නැහැ අපේ මේ අනිත් පැනලිස්ට්ස්ලා. ඔබතුමාගේ මතය මොකද්ද? මේ අලිමිනිස් ගැටුමට අද වෙනකන් ස්ථිර විසඳුමක් ඇත්තෙත් නැහැ. මේකින්ද මිනිස්සු මැරෙනවා එක පැත්තෙන්, වල්ලාලි මැරෙනවා එක පැත්තකින්. අද වෙනකන් ඇයි අපි මේක ගැන දිගින් දිගටම කතා කරන්න අවශ්‍ය? ඇයි මේකට අද වෙනකන් අපිට විසඳුමක් නැත්තේ? මේකයි. මේ අලි මේ අලි මේ අලි කියන්නේ අපේ රටේ ජාතික සම්පතක්. අලිය මේ සාමාන්‍ය ඔය අපි දකින විදියට මැරිලා යන්න ඕනේ, වෙඩි කන්න ඕනේ, හකපරස් කරන සතෙක් නෙමෙයි. අපේ මේක තමයි අපේ රටේ තියෙන අභිමානය. අලිය කියන සතා. එතකොට මේ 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 සත්තු මේ මේක ඇවිල්ලා ජාතික ප්‍රශ්නයක්. මේක ජාතික ප්‍රශ්නයක් කියලා කවුරුකවත් තේරුම් ගත්තේ නැහැ මේක. ඒ ප්‍රශ්නේ අද ජාතික ගැටලුව කියලා දිනනවා. මේක කවුරු හරි කියනවනම් මම මාස 15 විසඳනවා, මම අවුරුද්ද මේක ජීවිතේ කරන්න බෑ, ඒක බොරු වැඩක් ඒක. මේ ප්‍රශ්නේ විසඳන්න ඕනේ මේ මෙතුමා කිව්වා වගේ, මෙතුමා කිව්වා මේ ප්‍රශ්නේ මෙතුමායි කාලේ දැක්කා කියලා. මේ පුංචි කාලේ අවුරුදු කීයද ඉතලද? 35 අවුරුදු 35 දා මේක දැකලා තියෙනවා. එතකොට මේ මේ ප්‍රශ්නේ ඒ පටන් ගත්ත දවසනේ මේක විසඳන්න මේ රට පාලනය කරන කිසිම පාලකයෙකුට අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. හරිද? ඒ අමාත්‍යාංශයේ වනජීවී අමාත්‍යාංශයේ පටන් ගත්තා ඒකේ ඉන්න නිලධාරි මහතුන් මේක මේක පාලනය කරන්න ඕනකමක් තිබුණේ නැහැ. මොකද ඒක පාලනය කරොත් ඒක පැවැත්මක් නැහැනේ. පැවැත්මක් තියෙන්නේ තුවාලේ හුඟන්නට තියුණා තමයි හිඟා ගන්න පුළුවන්. තුවාලේ හොඳ වෙනොත් හිඟා ගන්න බෑනේ.
ඒකයි පාස්දි. අලි මරුවට පස්සේ නිකුත් නැහැ, මිනිස්සු මරුවට පස්සේ නිකුත් නැහැ. අපිට ජීවත් වෙන මාර්ගයක් තියෙනවා. අපේ මාර්ගය කියලා ඒක තමයි මේක නොවෙන්න හේතුව. මූලික වශයෙන් අපි හිතන්න ඕනේ අලියෙක් දවසකට අලියෙකුට කොච්චර කෑම ඕනේද? අලියෙකුට මම මේ ප්‍රදීප් මහත්තයා මම උත්තර දෙන්න ඕනේ. මෙතුමා මේ ප්‍රශ්න වල කොහොම හරියටම මේක තේරුම් ගන්න ප්‍රශ්නෙට උත්තර දුන්නා. එතුමා දෙන්න ඕනේ උත්තරය මම දෙන්නේ. මේක එතුමා හරියට තේරුම් ගන්න තියෙනවා. අලියෙකුට දවසකට කිලෝ 250ක් විතර කන්න ඕනේ. වතුර දීලා 200ක් බොන්න ඕනේ. එතකොට අපි ඔය අලි සංගලනය කරලා තියෙනවා කිව්වා මම නම් දන්නේ නැහැ කොහේ සංගලනය කරලා තියෙනවද ඔය පොත් කොහේ තියෙනවද කියලා කොහොම කරාද කියලා. මොකද මමත් මේ බිම් මට්ටමේ අහුස්ස අහුස්ස යන මිනිස්සෙක්. ඔය තියෙන තොරතුරු ඔක්කොම වැරදි. ඔය කරන ක්‍රමේ වැදගත් වැරදි. ඉතින් අර අපි අර කෙලින් ඉන්නකොට අපගේ වේලේ අදරි ඉන්නවා වගේ. තනියෙන් කියලා කෙලින් ඉන්නකොට. ඉතින් මේ ප්‍රශ්නේ විසඳන කාරකවත් උමනාවක් තිබුණේ නැහැ. හැමෝම ඇවිල්ලා මේක දේශපාලන වශයෙන් ඇවිල්ලා මේකේ බලය අරගෙන අලි මිනිස් ගැටුම හරහා තමන්ගේ දේශපාලනේ ඉස්සරහට ගියාම තමන්ට අවශ්‍ය වෙන හිතවතුරක් අමාත්‍යන දාගත්ත මිසක් තමන් වෙන වෙන වරප බලගත්ත මිසක් අලියාව ආරක්ෂාණිය වැඩි පිළ මේ අද වෙනකන් මම නම් දැක්කේ නැහැ ගියාත්ම වෙනවා. පාඩේ වඩා පස්සේ දැන් උග්‍ර වෙලා තියෙනවා. විසඳන්න බැරි තරමට ගිහිල්ලා තියෙනවා. විසඳන්න බැරි තරමට ගිහිල්ලා තියෙනවා මේක. මේ ප්‍රදීප් මහත්තයා කිව්වා වගේ අලි ආරක්ෂා කිරීමේ කිසිම ක්‍රමවේදයක් නැහැ. අලින්ගේ සංගමනික මාර්ග, අලි මංකඩවල් කිසිම පදනමක් නැතුව මේ රටේ ව්‍යාපති දැන් මේ පටන් ගන්න ව්‍යාපති වල කිසිම අලි කිසිම ඒව පරිසරය ආරක්ෂා කිරීමේ කිසිම ක්‍රියාවලියක් නැහැ. කියන්නේ පරිසරය අපි ආරක්ෂා කරොත් හරියට ආරක්ෂා ඒ ව්‍යාපති ක්‍රියාත්ම කරොත් එම අපි අලියත් ආරක්ෂා කරනවා, මිනිස්සුත් ආරක්ෂා කරනවා. එහෙම එකක් නැහැ. ව්‍යාපතිය කරගන්න යනවා මිසක් ඒක ලැබෙන ප්‍රතිඵල ප්‍රතිප්‍රයෝජන ගැනම හිතනවා මිසක් මේ සතුන්ට වෙන්නේ මොනවද පරිසරයට වෙනවද කවුරක්වත් හැංගීමකින් අවබෝධයෙන් වැඩ කරලා නැහැ. ඒක තමයි මූලික හේතුව. මම නම් කියන්නේ මේ ප්‍රශ්නේ විසඳන්න මේ වනජීවී දෙපාර්තමේන්තුව විතරක් බෑ. මේක දැන් ජාතික ප්‍රශ්නයක්, ජාතික ගැටලුවක් කියලා තියෙනවා. හරි. දැන් මේක කොහොමද අපි දැන් විසඳුමක් හොයන්න අවශ්‍යයි? දැන් මෙතුමා කිව්වා දැන් මේක දැන් ඉස්සර ඇමතික අමාත්‍යාංශ තුනයි අමාත්‍යාංශවල විවිධ විෂයන් තියෙනවා. අද මොනවද තියෙන්නේ? අද වනජීවී අමාත්‍යාංශ වනජීවී විතරයි. වනජී අපිට තියෙන ඉඩම් ටිකෙන් අපිට පුළුවන් ද අලි ටික ආරක්ෂා කරන්න. වන සංරක්ෂණේ වෙන වැටක් ගහ ගන්න. ඒක එහා පැත්තේ. ඒකේ වවනවා ගස්කොළන්. ඒ කියන්නේ වාණිජ වටකම තියෙනවා. රටේ අලියට ගැලපෙන අලියට කන්න දුන්න කෑමක් වවනවද ඒක? නෑ. ඒක වවන්නේ නෑ. එතකොට ඒගොල්ලෝ ඉඩම් ටිකෙන් වෙන තවත් මේ දේවල් කරනවා. ඒගොල්ලන් දෙනවා දේශපාලන වශයෙන් තමන් බලයේ තියෙන පක්ෂයේ, තමන් බලයේ තියෙන පළාත් සභාවේ, තනන්දන පාර්ශ්ව සභාවේ සභාපතියට කරලා ප්‍රශ්නයක් වුණාම කුණුටිය දාගෙන ඒකට ඉඩ දෙනවා. එතකොට ඒ අලිය කුණුටිය කාලා මැරෙනවා. ඒක මේ ඔක්කොම එකට වෙන්න ඕනේ. මේ ප්‍රශ්නේ තේරුම් ගන්න ඕනේ. වනජීවී මේ ජාතික ප්‍රශ්නයක් කියලා රටේ සියලු ආයතන තේරුම් ගන්න ඕනේ. රටේ සියලු නායකයෝ තේරුම් ගන්න ඕනේ. තේරුම් එකතු වෙලා මේ ප්‍රශ්නේ විසඳන්න. මේක වනජීවී විසඳනකොට වන සංරක්ෂණය කෙනෙලිකම් කරනවා. වන සංරක්ෂණය කරනකොට පාදී ස්වභාවය වෙනවා. මේ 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 රටේ අලි ටික මැරෙනකොට අලි කක්කපටස් කාලා මැරෙනවා, වෙඩි වැදිලා මැරෙනවා. මේව මැරෙනකොට පොලිස් දෙපාර්තමේන්තුව මේක දිනවනේ. බුද්ධියංශ දිනවනේ ඒගොල්ලන්ගේ. විවිධ දේවල් දිනවනවා. අපි කොහොම හොයනවද කොහොමද? කොයිද හොයලා තියෙන්නේ? බැඳින තුවක් වට හක්ක පටස් කාල නේද? ඇයි ඒ මේ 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 කරන අද බලන්න අද අලි මංකඩවල් වරස් කළ මොන තරම් අර අනුරාධපුර තලාවේ හදලා තියෙන හෝටලයක් පුරාවිද්‍යාවක විරුද්ධ වෙලා තියෙනවා. අපේ වනජීවක විරුද්ධ වෙලා තියෙනවා. පරිසර අධිකාරිය විරුද්ධ වෙලා තියෙනවා. හැබැයි විරුද්ධ වුණාට කොහේ හරි දේශපාලන හත්තේ ලොකුවට අර හෝටලය විරුද්ධ කළත් ඉවරයි. නඩුවකුත් යනවා. අලි එක හෝටලයයි අලි 350 400ක් ගන් වෙද්දා තියෙනවා. ඒ වගේ ගොඩාක් ඒ අලි ගණන් කරපු අලි මංගල වහලා ගෙවල් එක ගෙවල් 34 හදමු නිසා අලි 3400 ගමට බැරලා ගමේ පවුල් 27000 30000 කට අනාථ වෙලා තියෙනවා. ඒ කියන්නේ ඒක ක්‍රමවත් සංවර්ධනය මේ රටේ නැහැ. ඒක තමයි මූලික හේතුව. ඒක නිසා මේ රටේ මිනිස්සු උල්ටි හදන්න ඕන. Right, Bohom Stuti. That was Deputy Minister in charge of Wildlife, Palitha Thevaraperuma, speaking about the issues associated with the human-elephant conflict. As I mentioned in the beginning of this show is being conducted in both English and Sinhala to ensure that a greater percentage of the public is able to watch this program. Because the need of the hour is to disseminate information, accurate information, to the most part of Sri Lanka. Very quickly, let me introduce our panel of journalists this evening. I'm joined by Charmika Roshan Lienage. Charmika, good evening to you. Hi.
Also, our award-winning journalist, Lakmal Kirindigala. Thank you, Lakmal, for joining us. And last but not least, Nadeem Majid. Let's start off with Lakmal. මම අහන්න කැමතියි මුලින්ම ගරු ඇමතුමාගෙන් දැන් ඇමතුමා මෙතනට ඇවිල්ලා දැන් කියනවා ප්‍රශ්න ටික හැබැයි කවුද එතකොට මේකට විසඳුම් හොයන්නේ ඒ කියන්නේ මේ මේ ප්‍රශ්නෙට රජයක් හැටියට මැදිහත් විසඳුම් හොයන්නේ හැබැයි මෙතෙක්කල් මේ පාලනයක ඉදිමේ රජයක් මේකට විසඳුම් හෙව්වෙන්නේ නැහැ මේකට තමන්ගේ දේශපාලනය වර්ධනය කරගන්න තමන්ගේ පාසි කියලා රස්සාව දෙන්න තමන්ගේ ප්‍රතිඵල ප්‍රයෝජන ගණන් කරන නිසා එක්කරන. එහෙම කරා නම් අද මේ ප්‍රශ්නේ මේ වගේ සංවාදයක් තියෙන්න ඕනෙත් නැහැ. රටේ මිනිහෙක් මැරුණා කියලා මල මිනිහා ගැනලා පාරේ බුදිය ගන්න ඕනෙත් නැහැ. අලියෙක් ඇවිල්ලා වෙඩි කාලා මැරෙන්න ඕනෙත් නැහැ. ප්‍රශ්නේ තේරුම් ගත්තේ නැහැ කවුරු හරි. මේ රස්නේ රජයක් හැරෙ මැදිහත්වර විසඳන්න ඕනේ. ඒකට මේ රටේ සියලු පුරවැසියෝ. මේ සම්බන්ධ සියලු පුරවැසියෝ සීලයට සත්භාවයෙන්ම එකතු වෙන්න ඕනේ. හරි. දැන් අමතක දැන් වැඩි කරෙන්න ඕනේ. දැන් අපි ගත්තොත් දැන් මේ දැන් අමාත්‍යාංශය කාට හරි බාර දුන්නාම හිටපු රට රාජ්‍ය නායකයා යාට අපහාස කරනවා නම් ඒක විසඳන්න බෑනේ. එහෙම වෙන්න බෑනේ. ඒ ප්‍රශ්නේ යා විසඳගෙන ඇවිල්ලා මගද තියලා ඊගාව කියන හයියක් දෙන්න ඕනේ විසඳන්න. ඊගාව කියන විසඳ අපහාස කරනවා නම් බනිනවා නම් ඒක වැස්ස විසඳන්න බෑනේ. මම දෙක අපි සොයිසෑ මතුමාට යමතුකම වාර දුන්නාම කවුද බන්දර පාර්ලිමේන්තේ කතා ලගුවා මේ සත්‍යෙක් සත්තු වාරක සත්‍යෙකට දුන්නා කියලා. එහෙම වෙන්න බෑ මේක. මේ ප්‍රශ්නේ තේරුම් ගන්න ඕනේ. මේ අලින්ගේ වර්ණාගම තේරුම් ගන්න ඕනේ. අලින් මැරෙන විදිහ දකින්න ඕනේ. අලින් නොකරන විදිහ දුක් විඳින දකින්න ඕනේ. ඒ නොදැකයි මේ මිනිස්සු කතා කරන්නේ. හරියට දැකලා නැහැ මේක. ඒ නිසා රජයක් හැදෙ මැදිහත් වෙන්න ඕනේ. ඒ කරන්නේ ඒ නීතිය ගේන්න ඕනේ. ඒව හරියට ක්‍රියාත්මක කරන්න ඕනේ. ඒවට සියලු දෙනා සහයෝගයක් දෙන්න ඕනේ. නැහැ තද දැන් ඔබතුමා කියන එක හරි මම කියන්නේ දැන් අපි අතීතයේ ගත්තොත් දැන් මෙතුමාගේ අවුරුදු 35කට එහා. හැබැයි අපි ගත්තොත් 1751 දී කොළඹ කොටුවටත් අලි ගහලා අලියෙක් පහර දීලා දෙන්නෙක් එක්කෙනෙක් ඝාතනය කරලා තවත් අයකට හානි කළා. මේ වගේ සිද්ධි අවුරුදු 300කට කලිනුත් වාර්තා වෙනවා. එතකොට මේ වෙනකන් අපි පැවතින රජයන් සම්බන්ධයෙන් අපිට චෝදනා එල්ල කරන්න පුළුවන් විවිධ චෝදනා කරන්න පුළුවන් හැබැයි මේ වෙද්දී දැන් ඔබතුමාලා ගෙනලා තියෙන යම් යෝජනාවක් මේ යෝජනාවත් දැන් පරිසර වේදින් සහ අනිකුත් අයත් එක්ක කතා කරාම අපිට මේ යෝජනාව සාර්ථක යෝජනාවක් කියලා හිතන්න අමාරුයිනේ මොකක්ද දැන් මේ එනේ මේ ඊළඟට අපි ඉදි කරන්න යන අලිවැටුව ඒ මොකද්ද විද්‍යාත්මක ක්‍රමවේදයකට ඉදි කරන්නේ මොකද්ද ඒ ක්‍රමවේද ඒක පැහැදිලි කරගන්න පුළුවන්ද අපිට අලි මේ මම දකින ඔය මම දැකලා තියෙනවා දැන් රටේ ලොකු ප්‍රශ්නයක් අහාම ඔය විශ්වවිද්‍යාල ශිෂ්‍යන්ගේ ගමේ ගොවියන්ගේ විවිධ අයගේ ප්‍රශ්නයක් අහාම ප්‍රශ්නේ බැරිම තැන බෝඩ් ඉල්ලගෙන කෑ ගහන කොට දැන අවසානය යන්නේ එක්ක ජනාධිපති මණ්ඩලයට යනවා එතෙන්ට යනවනේ එතෙන්ට යනකොට ඔය අර බැරියර් දාලා පොලිසිය 450ක් දාලා මේක වහ ගන්නවා වහලා කඳුරු ගස් ගලවනවා පස්සේ විසඳනවාද විසඳෙන්නේ නැහැ. අලි වැටවල් ගහලා මේ පස්සේ විසඳන්න බෑ. ඒක බොරු කතාවක් ඒක. ඔබතුමාගේ යෝජනාව මොකද්ද විසඳන්න? මගේ යෝජනාව අලියට මං ගියා දවසකට අලියට කිලෝ 250ක් 300ක් කන්න ඕනේ අලියට. පිරිසිදු වතුර බොන්න ඕනේ. හැබැයි ඒ ටාගට් කැඩෙනවා පිරිසිදු වතුර බොන්න. ඒකම තිබුණොත් අලියා සංක්‍රමණය නොවි ඉන්නේ. අලියට අවශ්‍ය නැහැ කැමරේ කැලිය දෙනවා. මගේ ප්‍රශ්නේ කරන්නේ අලියට ගමන් කරන මාර්ගය හරියට අලි කොරිඩෝස් වල ලංකාවේ අලි මංකඩවල් වල අලි එක තැන් වල ගමන් කරනවානේ. දැන් පරිසර වේදී මහත්තුරු කියාවි අර හොරෝපතානේ අලි ශ්‍රේණි දුම් මැදස්ථානෙන් ගිහිලා දාපු අලිය දවස් ගානකට පස්සේ ආපහු එන්නේ කොහෙද? ඌට GPS නැහනේ. ඔව්. හැබැයි උන්ට තියෙනවානේ සිස්ටම් එකක් මේ ඇතුලේ එක එක නෙට්වර්ක්ස් වලින් යන. ඒතර ඔය කණ්ණයි බොණ්ණයි තිබුණා තින් මිනිස්සු ඉන්නා වගේ එක තැනක දේශපාලනඥයෝ ඉන්නා වගේ එක තැනක අලියත් ඉඳී කියලා ඔබතුමා කියනවා. නෑ නෑ අලියා අලියට එක තැනක හිරගල්ල කන්න පුළුවන් අලිය ඉන්නේ නැහැ. අලිය ගමන් කරන මාර්ගයක් තියෙනවා. අලිය කන ඒ කන කෑම වර්ග තියෙනවා. අලියව අලිය පිළිසිඳ ගන්න තැන් තියෙනවා. අලිය පැටව හම්බෙන තැන් තියෙනවා. පැටව ඒ තැන් අලිය දන්නවා. ඇතින්නක් ගැබ්බර ඇතින්නක් කොහේ හරි අලිමංකරට යනකොට පැටියට තේරෙනවා ඒ පාරේ අම්මගේ පැටියත් ඒ පාරේ යනවා. සත්තු බොහොම සංවේදී සත්තු. අපි අලිමංකරට ගහලා වැඩක් නැහැ. ඔබට මම දැකලා මගේ විෂුවල් තියෙනවා පෙන්නන. කුණුවලක අලිවැට ගැහුවම අලියක් සොපින් බෑග් එකක කකුල දාලා අලිවැට කඩනවා. අලියට තියෙනවා මම උදාරේ වෙන්නවා අලිය කෙක්ක හොඳේ අරගෙන දාලා අඳලා කඩනවා ඉතින් මේව ගහලා නවත්තන්න බෑ අලියා ජීවත් වෙන පරිසරය අපි තේරුම් ගන්න ඕනේ අලියා කන්න ඕනේ කෑම අපි වර්ග තේරුම් හැම අලියක්ම එක ජාති එක කෑම කන්නේ අලිය විවිධ කෑම කන්නේ දැන් කලවණේ අලි කන්නේ මේවා මොනවද මේ එහෙ තියෙනවා මේ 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 ඔසාකයක් තියෙනවා ඒක තමයි වැඩිම කන්නේ ඒ වගේ එක එක අලි කාලේ ඒ අලින්ට එක එකක්ව ගොනු කරලා ඒ අලි ටිකක් මේව කරලා රක්ෂිතල් කරගෙන ඒ කවදාකවත් ඒක සාර්ථකම වෙන්නේ අලියා ගමන් කරන මාර්ග දිනවා
අලිය අලිය කිලෝමීටර් ගණන් මේ අලිය මේ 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 එක එක අර යලමහ වගේ අලිය එක කාලෙක එක එක පැත්තක එන තව කාලෙක තව පැත්තක එන. ඒතර ඔබතුමා කියන්නේ ඒවා 2000 යන්න පුළුවන් පරිසර කලිය හදන්න ඕනේ. ඒතර වැටවල් ගැසීමෙන් විදුලි වැටවල් ගැසීමෙන් අලියට ඒ සංක්‍රමණ විදි ලැබෙයිද? ඉත වැඩෙන්නේ නැහැ කියලා මම කියන්නේ. මේක මේ විදුලි වැටවල් ගහලා මේක නවත්තන්න බෑ. ඒතර ඔබතුමා මාමාත්‍යවරයා යන්නේ කැබිනට් පත්‍රිකාවක් දාන්න කිලෝමීටර් 4000 ගානක අලි වැටක් ගහන්න ඕනේ කියලා. මම නියෝජ්‍ය අමාත්‍යවරයා. අමාත්‍යංශයකයි. අලිය අයිති වෙන්නේ ඔබතුමාලා දෙන්නටම. ඔව් දෙන්නට අයිති වෙනවා. දෙන්නට අයිනොනේ මේ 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 හරි ඔබතුමානේ අපි ඒක පොඩ්ඩක් පැත්තෙන් දැන් පොබුදු පැහැදිලි කරද්දි කිව්වා. ඔය කොයි අමාත්‍යතුමා මේ වැඩේ අලි වැටවල් ගන්න තියෙන ගල කැබිනට් ඇපලුව මේක සාර්ථකමයක් නෙමෙයි. ඔව් ඒ සාර්ථක නොවෙන්නේ අලි වැටවල් ගැසීමද නැත්නම් මේ කියන විදිහට අලි වැටවල් ගැසීමද කියන එක පෘථිවිරාජ් විනා තරම් මොන තරම් ශක්තිමත් කියලා මොන තරම් අලි දැන් දැන් සූර්යව තියෙන්නේ ඒක ප්‍රමිතිය තියෙන අලි වැටවල් නේ සූර්යට දැන් එල්ලෙන අලි වැටවල්. ඒවා කිසිම ප්‍රමිතියක් නෑ. අලි ඒවට චිට්ටු වෙන්නේවත් නැහැ. අපි ඒව ගහලා ඒව නවත්තන්න බැරි වෙනවා. ඒ අලි ටිකේ වැඩි වැටගාවට ඇවිල්ලා රංජුවත් එක ඇවිල්ලා තනි අලියක වැට විසිකලා දානවා. අර කෑ ගහගෙන පයින්න අනිත් උන්ට පයින්න. නවත්තන්න බෑ මේ ප්‍රශ්නේ. දැන් ලංකාව විතරක් නෙවෙයිනේ ආචාර්යතුමනි මේ අලි ඉන්නේ. ඉන්දියාවේ ජනගහනයත් අති විශාලයි. ඉන්දියාවෙත් අලි ඉන්නවා. අප්‍රිකාව කියන්නේ අලි වයිල්ඩ් ලයිෆ් සෆාරි වලට අලි මාකට් කරන ලෝකේ හොඳම තැන. මේ රටවල් වල මිනිස්සු සහ අලින්ගේ මිනිසුන්ගේ කන්ෆ්ලික්ට් එක නතර කරන්න පාවිච්චි කරේ අලි වැටවල් විදුලි වැටවල්ද නැත්නම් ගල් වැටවල්ද එහෙම නැත්නම් හන වගේ ගස් හිටවපුවද ලන්ටාන වගේ පඳුරුද ලංකාවේ සමහර තැන් වල පාවිච්චි කරන්න උත්සාහ කළ බලමු. ඒ කියන්නේ විදුලිය වේවා විදුලිය නැති වේවා වැටකින් අලි සහ මිනිස්සු ගැටුම නතර කරන්න බැරිද අනික් රටවල් වලට සහ ලංකාවට ඇතුළුව? ඇත්තෙන්ම අපි ලෝකෙ දිහා බලපුවහම අලි ඉන්න රටවල් බැලුවොත් එහෙම ලෝකේ වැඩිම අලි මිනිස් ගැටුමක් තියෙන්නේ ලංකාවේ. එතකොට දැන් විදුලි වැට තමයි දැනට තියෙන අපිට කියන්න පුළුවන් සාර්ථකම ක්‍රමවේදය කියලා මේ ගැටුම පාලනය කරගන්න. මං හිතන්නේ අපි අලි මිනිස් ගැටුම කියන එක විසඳුමක් කරා යන්න පුළුවන් දෙයක් නෙමෙයි. විසඳුමක් කරා යන්න තියෙන එකම විදිය තමයි එක්කෝ අලි ටික නැති වෙන්න ඕනේ. නැත්තම් මිනිස්සු නැති වෙන්නෝ. ඒතකොට මේ දෙකම අපිට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. එතකොට නමුත් අලි මිනිස් ගැටුම පාලනය කරගන්න පුළුවන් දෙයක්. දැන් නියෝජ්‍ය අමාත්‍යතුමා කිව්වා වගේ මේක ඇත්තටම ජාතික ප්‍රශ්නයක්. මේක අපි හරියට පාලනය කරගන්න නම් මේකට කොටස් කරුවන් වෙන සියලු දෙනාම මේ පාලනය කිරීමට පාදක වෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් මේ අලි මිනිස් ගැටුමක් ඇති වෙන්නේ අපි අලි ඉන්න ප්‍රදේශවල සංවර්ධනය කරනකොට. අලි මිනිස් ගැටුමෙන් ප්‍රශ්න ඇති වෙන්නේ අලි ඉන්න ප්‍රදේශවල ජීවත් වෙන ජනතාවට. එතකොට මේ කවුරුත් මේ අලි මිනිස් ගැටුම විසඳීම සඳහා සහභාගී වුණේ නැත්නම් විසඳීම නෙමෙයි පාලනය කර ගැනීම සඳහා සහභාගී වුණේ නැත්නම් කවදාවත් මේක කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. දැන් අචරතුමනි දැන් සමාන ගල්වැය ව්‍යාපෘති 1950 විතර පටන් ගන්නකොට සේනානායක මහත්තයා කාලේ ගල්වැය කියන්නේ අදටත් අලි බහුලව ජීවත් වෙන ප්‍රදේශ. එතකොට ඔය ආකාරයේ අලි මිනිස් ගැටුමක් අදටත් ගල්වැය කියන කලාපයෙන් බහුලව වාර්තා වෙන්නේ නැහැ. හැබැයි ඒ වගේම මහවැලි ව්‍යාපෘතිය කරනකොට මහවැලි ව්‍යාපෘතියේ පරිසර ඇදීමේ වාර්තා විතරක් පොත මෙච්චරක් විතර ඇති. ඒ කියන්නේ මම දැකලා නැහැ ලංකාවේ වෙන කිසිම සංවර්ධන ව්‍යාපෘතියකට පරිසර ඇගීමේ වාර්තාවක් ඒ තරම් ඩීටේල් කරලා තියෙනවා. මම දන්න හැටියට මොරගහ කන්දට එහෙම ප්‍රොජෙක්ට් රිපෝට් එකක් ඇත්තෙම නැහැ. නැත්තම් අර ඩෑම් එක ගාව කිලෝමීටර් 2 අලි කොරිඩෝර එක මීටර් 100 මීටර් 500කට 600කට අඩු කරන්න කියලා අමාත්‍යවරයෙක් උපදෙස් දෙන්නේ නැහැ නේ. ඒ කියන්නේ එහෙම මේ ලංකාවේ මෑත කාලයක ක්‍රියාත්මක වෙච්ච ව්‍යාපෘති වලටද මේ සංවර්ධනයේදී සතාසි උපාව ගැන නොසලකා ආහාරලා කටයුතු කරලා තියෙනවා. මම හිතන්නේ සංවර්ධනය කොතන කරත් එදා කරත් අද කරත් අලි ඉන්න තැනක සංවර්ධනය කරොත් විශේෂයෙන්ම අපි වාරි මාර්ග හරහා ගොවිතැන් දියුණු කරද්දී අලි මිනිස් ගැටුමකට යොමු වෙනවා. නමුත් දැන් ප්‍රශ්නේ තියෙන්නේ අද ලංකාවෙන් 62% ප්‍රමාණයක අලි ඉන්නවා. එතකොට අපේ විසඳුම මේ ලංකාවේ රක්ෂිතවලට අලි සීමා කරන්න නේ. ඒ කියන්නේ ලංකාවෙන් 18% විතර අලි සීමා කරන්න ඕනේ. එතකොට නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේ 18% රක්ෂිතවල ඒ රක්ෂිතවලින් දරා ගන්න පුළුවන් අලි සංඛ්‍යාව ඒ රක්ෂිතවල ඉන්නවා. එතකොට මේ 44% ප්‍රමාණයකින් අලි ඔක්කොම අර 18% දානක කවදාවත් කරන්න පුළුවන්. මන්න හිතන්නේ ඒක කවදාවත් කරන්න පුළුවන් කියලා. ඒ දේ කරන්න වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් අවුරුදු 75ක්
ප්‍රයත්න දරලා තියෙනවා. Mr. Gunawardena, when talking about the Wildlife Conservation Department, the Department of Wildlife Conservation, Forest Conservation, both Pubdu Weeraratna and Deputy Minister Thevaraperuma were saying that the disjointedness of the different institutions, you have the Ministry of Environment is separate, Wildlife Conservation is separate, the departments that are essentially dealing with the same subject are under separate institutions. Is this a major obstacle to resolving the human-elephant conflict? It is an obstacle to the extent that there is no proper coordination between the ministries, because the policy is decided and executed by the ministry and it is implemented by the departments. So if the ministry is the same to the wildlife department and the forest conservation department, so much so the better. It was the situation till 2010 when a separate wildlife ministry was adopted and put under the Economic Development Ministry, and thereafter in 2012 that was taken out of the Economic Development Ministry and it became a separate Ministry of Wildlife. Is it important to bring these two together again? So my position is that as long as both the Wildlife Department and the Forest Department are under the same ministry, whatever the ministry, it will be more conducive to a coordinated effort. And there is another thing that I want to bring about, that is about the issue that Mr. Pubudu Weeraratna raised about cattle grazing. Now, grazing cattle inside a national park is an offence. But unfortunately, the law is not implemented because the cattle owners and people who illegally put cattle inside national parks have political connections. And in addition to the places where they had been traditionally putting cattle, since 2012, cattle from other areas from the southern province had been taken to Madhuruvaya, and there is another new conflict arising in such areas. Madhuruvaya is another place where a large herd of elephants are roaming around, and there the cattle are again posing a problem. So this is another issue where the ministry in charge of the subject of livestock development also has to come into the picture. I will just give another legal example. In 1983, an act called the Pasture Land Act was passed to create pasture land for grazing animals, especially for cattle. And to date, after 35 years, we have not declared one single hectare as a pasture land. So all the animals are being taken to national parks, reserved forests, conservation forests and sanctuaries for their grazing purposes. So this again creates problems, increases problems. And as I always try to put it, the human elephant problem is really a manifestation of a bigger problem. The bigger problem is the degradation and destruction of habitats. So as long as we continue to degrade the habitat, the animals will come into villages or farmlands in search of their food and fodder. Mr. Gunawardena, what you just said about the Pasture Lands Act, would you very briefly elaborate on that in Sinhalese? I'd like to pose a follow-up question to the minister after that. 1983 ගෝචර භූමි පනත කියලා පනතක් ගෙනාවා. ඒකෙන් බලාපොරොත්තු වුණේ සතුන්ට උලාකෑම සඳහා තනබිම් සහ ගෝචර භූමි ඇති කිරීමට. මෙතෙන්දි විශේෂයෙන්ම ලංකාවේ උලාකන සතුන්ගෙන් වැඩි ප්‍රතිශතයක් ඉන්නේ ගවයන් නිසා ගවයන්ට තෘණ භූමි තමයි මෙතෙන්දි ඇති කරන්න බලාපොරොත්තු වුණේ. මේ ප්‍රශ්නය මේ තරම් නරක් වෙන්නේ නැහැ. 1983 ඉඳලා දැන් අපි ඉන්නේ 2018 වෙනකම් මේ ගත වෙච්ච අවුරුදු නිස්පහඟ කාලය තුස්සේ එකම එක හෙක්ටයාරයක්වත් තාම මේ ගෝචර භූමි පනතෙන් ප්‍රකාශයට පත් කළා නැහැ. මේ පනත අදාළ වෙන්නේ ක්‍රියාත්මක කිරීමට බලය ලැබිලා තියෙන්නේ පශු සම්පත් විෂය භාර අමාත්‍යංශයට. එතකොට පශු සම්පත් විෂය භාර අමාත්‍යංශයෙන් රජයේ ඉඩම් ආඥා පනතේ තියෙන රජයේ ඉඩම් තෝරාගෙන දිසාපතිතුමා සහ ප්‍රාදේශීය ලේකම්තුමාලා හරහා ගෝචර භූමි ප්‍රකාශයට පත් කරොත් මේ වන භූමි වලට, ඒ කියන්නේ විශේෂයෙන්ම ජාතික උද්‍යාන වලට, අභය භූමි වලට, රක්ෂිත වනාන්තර සහ සංරක්ෂිත වනාන්තර වලට ගවයන් මුදා හැරීම සහ ගවයන් ඒ ප්‍රදේශවල ඉන්න අලින් සහ අනිකුත් සතුන් සමග මේ ගෝචර වලට තියෙන තරංගය අඩු කරන්න පුළුවන්. නමුත් අපි එවැනි ජාතික ප්‍රතිපත්තියකට ගිහින්නේ නැහැ. ඒක නිසා මම හිතනවා මේකට තව පුළුල්ව එකතු වෙන්න ඕන ඉඩම් විෂය භාර අමාත්‍යාංශය සහ පශු සම්පත් විෂය භාර අමාත්‍යාංශයත් මේ ප්‍රශ්නයට විසඳුම් සොයා ගැනීමේදී. තෙවරපරම ඇමතිතුමා, මේ අපේ ජගත් ගුණවර්ධන නීතිඥතුමා පවසන විදියට
මේ හේතුවෙන් ගොවින් හරක් වරන් යනවා ජාතික වන උද්‍යානයයි මේ රක්ෂිතයි ඇතුළට. තොරේ එතනිනුත් අලින් මේ අලින්ගේ වාසස්ථානයට තර්ජනයක් එල්ල වෙනවා. මේ වගේ ප්‍රශ්න ඇත්තටම විසඳන්න පුළුවන් ප්‍රශ්න නේද? මේකට වගකීම බාර ගන්න ඕනේ කවුද? මේ ප්‍රශ්නේ විසඳුනේ මේ ඇත්තටම අලියා කැලේ මහා ලොකු කැලේ දුන්න අලියා ගන්න තනකොළ වැඩිපුර. තනකොළ තමයි අලියා ගන්න. අපි ප්‍රදීප්තු වගේ අලියා ගන්න තනකොළ නෙමෙයි ගවය ගිහිල්ලා ගන්න යාළුවා ටික. ඒක අපිට අයින් කරන්න බැරි ප්‍රශ්නයක් කියලා. ඒක දේශපාලන ප්‍රශ්නයක් කියලා තියෙනවා. දැන් යාළුවා එහෙම අයින් කරන්න බැරි අලිමහත් හරක් කියනවා ඒ 45000 කියලා. අයින් කරන්න බැහැ දේශපාලන හරස් වෙනවා මේ වෙනවා මන් දන්නේ දැනුත් අර ඇතුලේ සාමාන්‍ය මිනිස්සු මේ මොනවද මඩු ගහගෙන මේවා ගහගෙන හරක් ඇති කරනවා. ඉතින් මේක ලොකු ප්‍රශ්නයක් මේක ඉතින්. ඒක එළියට දාන තැනකුත් නැහැ. ඒ මිනිසුන්ට ගිහිල්ලා ගාල් කරන තැනකුත් නැහැ. අර ගෝය තුන භූමිය හදලත් නැහැ. ඉතින් මේක රටේ දීච්ච වැරද ඉතින් මේක. ඔබතුමා ඩොස්කිය කියන විතරයි. වෙන ඉතින් මොනවද කරන්නේ ඉතින්? දේන ඔබතුමාගේ රස්සාවෙන් වැඩක් නැහැ. වැඩක් නැහැ තමයි. ඔබතුමා නියෝජ්‍ය අමාත්‍යවරයා. ඔබතුමා නියෝජ්‍ය අමාත්‍යවරයා හැටියට දැන් මට අපේ අමාත්‍යතුමා මොකද කියන්නේ? නියෝජ්‍ය අමාත්‍යවරයා වාහන තුනක් දීලා තියෙනවා. වෙන මොනවද දීලා තියෙන්නේ? ඔබතුමාට මොනවද වකිම දීලා තියෙනවද? ඔබතුමාට මොනවද වකිම ගහලා ගන්නද? නෑ හරි අපි මෙහෙම හිතමු. නෑ හා කියන්නකෝ. මම හිතන්නේ පරිසරවේදී මහතුරු ටික මම කියන රටේ ඇත්ත මට මගේ මාර්ගය හැදෙන්නේ නැහැ. මට වනජීවී අනුගමන කළ චන්ද්‍රිකා කුමාරතුංග මැතිණියගේ කාලේ හිටිය මේ රත්නසිරි වික්‍රමනායක මට මතක හිටියද වනජීවී බල බාර අමාත්‍යවරයා. එතුමාට ලොකු උණකමක් තිබුණා මේ ඔය කැලා වලට යොදවන ඒ කියන්නේ ඒ කාලෙදී අවශ්‍යතාවයක් ඇදුනා වනජීවී හිටපු අධ්‍යක්ෂක ජෙනරාල්වරයෙකුට ඔය කැලා වලට දාන නැත්නම් වනජීවී උද්‍යාන වලට ඇතුළත් කරන හරක් අයින් කරන්න. ඒකේ අන්තිමේදී අයිගුනේ හරක් නෙවෙයි අයිගුනේ ඒ අදාළ අධ්‍යක්ෂ ජෙනරාල්වරයාව තමයි යැව්වේ පූල් එකට මාරු කරේ. හරි ඒ කියන්නේ ඔය හරක් එක ගනුදෙනු කරන දේශපාලනඥයෝ හෝ ඒ දේශපාලන බලවේගය තරම් ප්‍රබලයි. පුබුදු දැන් ඔය හැබිටැට් ලොස් එකක් ගැන අපි කතා කරන්නේ. එතකොට මේ වෙන්නේ මිනිස්සු ගිහිල්ලා කැලේ ආක්‍රමණය කරගන්නවා මිසක් අලියෙක් ඇවිල්ලා ගමක පදිංචි වෙච්ච කතාවක් අපි අහලා නැහැ මෙච්චරක්. ඔබතුමාගේ මතකේ කොයි ආකාරයෙන් තියෙනවද එක අවස්ථාවකවත් නීතිය ක්‍රියාත්මක වෙලා එහෙම අනවසරෙන් පදිංචි වෙච්ච කට්ටිය අයින් කරලා ආපහු සත්තුන්ටම ඊඩම් අරන් දුන්න අවස්ථාවල් මෑත කාලේ තියෙනවා. ඔබ කලින් මතු කරපු කාරණා දෙකටත් එක මම කියන්නම්. ඔබ කලින් කිව්ව අර ගල්ඔය ව්‍යාපෘතිය පිළිබඳ. ඒක දින සුවිශේෂිතාවේ තමයි ගල්ඔය අර ජනාවාස ඇති කරනකොට ඒහා සමගාමීව ගල්ඔය ජලාශයත් එක්කම හැදුවා ගල්ඔය ජාතික වන උද්‍යානය. ඊට පස්සේ මොරගහ කන්ද ගැන කතා කරා එලිෆන් කොරිඩෝ එකේ තරන්නේ මොරගහ කන්දර කරා EI එකක් ඒ කියන්නේ පරිසර තක්සේරු වාර්තාවක් සිද්ධ කරා. ඒකේ විශාල මුදලක් වෙන් කරලා තිබුණා මේ වතුරට යට වෙන ප්‍රදේශයෙන් සත්තුන්ව ඉවත් කරන්න. rescue and rehabilitation. හැබැයි ඒ හිටිය වාරිමාර්ග ඉංජිනේරුවරු කිව්වා මේක සත්තු නෑ ඒකින්දා ඒක කරන්න අවශ්‍ය නෑ කියලා සත්තු ඉදදී මේක පිරෙව්වා. නමුත් අපි මැදිහත් වෙලා වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවත් එක්ක අපි ස්වේච්ඡාවෙන් ගිහිල්ලා අපි එක පැය තුනට ඒ ප්‍රදේශයෙන් කටුස්සන් 300ක් විතර ඒ වගේම විශාල සතුන් ප්‍රමාණයක් නිදහස් කරගත්තා. අපිට කරන්න පුළුවන් හැකියාව අනුව අපිට දුන්නේ බෝට්ටු තුනක් විතරයි. එතකොට මේ සංවර්ධන ව්‍යාපෘති කරනකොට මේ පරිසර ඇගීම් වර්තාවන් සිද්ධ කරනවා. නමුත් ඒක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. සතුන්ට ඔය වගේ භූමිය ලබා දුන්න දුර්ලභ අවස්ථා කීපයක් තියෙනවා. එකක් තමයි තබ්බෝව අබේ භූමිය. තබ්බෝව අබේ භූමිය තබ්බෝවේ පදිංචිලා හිටිය මිනිසුන්ව ඉවත් කරලා තබ්බෝව අබේ භූමිය අලියතුන් සඳහා විවෘත කරලා දුන්නා. නමුත් ඒ අරෙන්න ඒ කොයි කාලේද? මම හිතන්නේ තබ්බෝ වයින් කරන්නේ 1992 කාලේ. ඔව් දැන් ඒ වගේමනේ දැන් මුවන් පැලස අයින් කරලා උඩවලව ජාතික වන උද්‍යානය උඩවලව ජාතික වන උද්‍යානය තමයි ගන්න කරගන්න. මම කියන්නේ මේ මෑත කාලීනව හැම සිදු කිරීමක් සිද්ධ කළා නැහැ. නමුත් අවාසනාවකට වගේ කියන්න ඕනේ ඒ தත්ත්වය දැන් බරපතල වෙලා තියෙනවා. මම හිතන්නේ නියෝජ්‍ය අමාත්‍යතුමත් එකඟ වෙවි. මේ අමාත්‍යංශ අතර තියෙන සම්බන්ධීකරණය නැතිවීම නිසා අලි මිනිස් ගැටුම අපිට තව අවුරුදු 5ක් යනකොට මීට වඩා විශාල ප්‍රමාණයකින් වැඩි වෙන හේතුව තමයි අපි දැන් උදාගම්මාන විවෘත කරගෙන යනවා. මේ හදන උදාගම්මාන වැඩි හරියක් තියෙන්නේ අලින්ගේ අලිමංකඩවල වල. ගල්ඔය ගත්තත් අපි අනුරාධපුරයේ වනාත විල්ලුව ප්‍රදේශයේ මේ අනුරාධපුරයේ නොච්චියාගම් ප්‍රදේශය ගත්තත් මේ හැම ප්‍රදේශකම තැන් තැන් වල මේ අලින්ගේ ගමන් මාර්ගවල ගෙවල් 10 15 උදාගම්මාන හදලා තියෙනවා. ඉතින් මේ ප්‍රශ්නේ ඒවට ඉඩම් ලබා දෙන්නේ මෙන්න මේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය හෝ කවුරුන් හෝ ඉඩම් නිදහස් කරනකොට ඔවුන් කියන්නේ නැද්ද මෙතන හදන්න එපයි කියලා. ඒක ඒ කියන්නේ මේ දැන් උදාහරණයක් ඇරෙට කොළඹ ඉඳන් තීරණය ගන්න නිලධාරියා. ඒ කියන්නේ අමාත්‍යවරයා හෝ අමාත්‍යංශ නිලධාරින් දන්නේ නැහැ මේක මේ අලිමංකඩකේ කියලා හදන්නේ. ඒතකොට ඒ ප්‍රදේශයේ ඉන්න
ප්‍රධානී නැත්නම් ප්‍රාදේශීය ලේකම්වරය දැනගන්න එපා මේක තියෙන අලිමංකඩක මේක හැදුවොත් මේ ප්‍රශ්නවල මූල ඒක තමයි මෙතන තියෙන ගැටලුව මේ ආයතන වල සම්බන්ධීකරණයක් නැති එක වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව දැන් ශ්‍රී ලංකාවේ තියෙන ප්‍රශ්නේ තමයි අපි හිතාගෙන ඉන්නවා රයිට් අලිය අයිති වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවට ඒක නිසා තමයි වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ වනාන්තර ආචාර්ය පුතුරාජ් මහත්මයා කිව්වාගේ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ මායිම තියෙනවා වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ මායිම තියෙනවා ඕක හරියට මැද්දෙන් ගහනවා වැට හැබැයි අලියා දන්නේ නැහැ අලියා ඊති වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවට කියලා. අලියා වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ කැලෙත් ඉන්නවා වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ කැලෙත් ඉන්නවා. එතකොට වැට කලමනාකරණය කරගන්න වැට මේන්ටේන් කරන්න ප්‍රතිස්ථාපනය කරන්න කැලේ මැද්දෙන් මිනිස්සු යන්න ඕනේ සෑහෙන දුරක් ඒ වැටට. ඉතින් වැට ගහන එකෙන් ඇත්තටම තේරුමක් නැති වෙලා තියෙනවා. එතකොට මේ ආයතන දෙක විතරක් නෙමෙයි දැන් මේ ආයතන දෙක අමාත්‍යංශ දෙකක තියෙනවා. දෙපාර්තමේන්තු දෙකක් තියෙනවා. මේ දෙපාර්තමේන්තු දෙක අමාත්‍යංශ දෙකක තියෙනවා. හරි එතකොට දැන් මේ අමාත්‍යංශ නමේම පොඩි අවුලක් තියෙනවනේ තිරසර සංවර්ධන වනජීවි හා රීජනල් ඩෙවලොප්මන්ට් ප්‍රාදේශීය සංවර්ධන දැන් ඔය තුන කොහොමද කරන්නේ ප්‍රාදේශීය සංවර්ධනයක් කරන්නත් ඕනේ ප්‍රශ්නේ තමයි අපිට ලංකාවේ අපි දැන් 48 නිදාස ලැබුවානේ අද වෙනකන් අපිට තියෙනවද ලෑන්ඩ් යූස් පොලිසි එකක් ඉඩම් පරිභෝජනය පිළිබඳ කොහෙද අපිට ප්‍රතිපත්තියක් තියෙන්නේ ඇතැම් අවස්ථාවල දේශපාලඥයෝ අසරණ වෙනවා හේතුව මොකද දකුණෙන් පත් වෙන ජනාධිපති කෙනෙක් ඩිවලොප් කරන දකුණ හරි දැන් ගල්ලොය හැදුවා ගල්ලොයට ගල්ලොය ජාතික වන උද්‍යානය හැදුවා හම්බන්තොට හම්බන්තොට ජාතික වන උද්‍යානයක් හැදුන්නේ නැහනේ හම්බන්තොට තියෙන එම්මී අරක මැනේජර් ලිෆන් රිසර්ව් එක තාම යෝජිතයි හරි එතකොට ඊට පස්සේ මොරගහ කන්ද ඩිවලොප් වෙනවා. එතකොට මොරගහ කන්දෙන් වෙන්නේ මොකද්ද? මොරගහ කන්දෙන් වෙන්නේ තියෙන ආරක්ෂිත ප්‍රදේශයත් වතුරට යට කරලා වස්ගමු ජාතික වන උද්‍යානය කොටසක් අරගෙන මිනිස්සු පදිංචි කරනවා. ඒ කියන්නේ අපි දැන් කරන්නේ මොකද්ද? තියෙන එකත් යට කරලා තියෙන එකෙන්ම කෑල්ලක් අරගන්නවා. ඒ කියන්නේ අපි තව තවත් කරන්නේ මේ හැබිටැට් ලොස් එක. එහෙම නැත්නම් මේ වාසස්ථාන අහිමි කිරීම කියන එක තමයි කරන්නේ. එතකොට ජනතාවගේ උදාහරණයක් හැටියට දැන් මම කියන්නේ කහල්ලපල කැලේ රක්ෂිතේ ඒකේ එක්තරා කොටසක් තියෙනවා පොඩි කැලේ ෆොරස් පැචස් කීපයක් තියෙනවා මේ ටිකේ සම්බන්ධ වෙන එක්තරා කොරිඩෝර එක පදිංචිලා ඉන්නවා ඉතාම සීමිත පිරිසක්. ඒ සීමිත පිරිස ඉවත් නොකර ඡන්දහින්දා වෙන්නේ නැද්ද මම හිතන්නේ. ඒ සීමිත පිරිස ඉවත් නොකර ඒගොල්ලන්ට තින්න ඇරලා අලි ප්‍රශ්නක් දීලා අලින්ද මැරෙන්නත් දෙන්නේ දේශපාලනඥයෝ. ඇයි ඔබතුමාලා එහෙම දේවල් කටයුතු කරන්නේ? ඔබතුමා දන්නවද මේ ප්‍රශ්නක් තියෙනවද? ඒකටත් මම පොඩි කාරණයක් කියන්න. දැන් ඔය වැටහිර කන්ද අලිමංකඩ උඩවලව ජාතික වන උද්‍යානය සහ වැටහිර කන්ද සම්බන්ධ වෙන එක ඔය දහයගල මේ අලිමංකඩ දහයගල අලිමංකඩට වැට ගහගත්තේ උසාවි නියෝගයක් අරගෙන. ඇයි ඒ ප්‍රදේශයේ හිටිය ප්‍රාදේශීය දේශපාලඥයෙක් මේ වැට ගහන්න දුන්නේම නැහැ. එතකොට ඒක ගැසට් කරලා නීතිමය තත්ත්වයට පත් කරලා වැට ගහන්න උසාවියට ගිහලා උසාවි නියෝගයක් ගන්න සිද්ධ වුණා. එතකොට ඒක තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. ඒ දැන් හැමතිස්සෙම ඔය ප්‍රාදේශීය දේශපාලඥයන්ගේ තියෙන යම් යම් ක්‍රියාකලාපත් මම හිතන්නේ මේ ප්‍රශ්නේ මේ තරම් දුර දිග යන්න හේතු වෙලා තියෙනවා. හරි. Thank you very much. On that note we go in for a short commercial break. You're watching Face the Nation in English and Sinhala today. We'll be right back.